ජග දෙනවා. කවුද යකෝ මගේ ඒරියල් එකේ සද්ද දාන්නේ? හා අද පෙති කපනවා. අනේ මහත්තයෝ, අනේ මහත්තයෝ, ගහගන්න යන්න එපා මහත්තයෝ. එයාලා ඔයාට තලයි, ඔයාට ගහයි, ඔයාව විකයි. අනේ ඔයා නැතුව මට ජීවත් වෙන්න බැහැ මහත්තයෝ. මායි දරු දෙන්නයි කොහොමද ජීවත් වෙන්නේ ඔයා නැතුව? මහත්තයා. ඒයි සාම විනිසුරු කොහෙද යන්නේ? නෑ නෝනේ අපේ එකෙක් සද්ද දානවා මං දැන් ඌට නෙළලා එන්න කියලා. අනේ මේ මන් නොදන්නව තමුසේ ගැන යනවා කේශර සිංහා වගේ එනකොට නොන්ඩිය වගේ මෙහෙම කරන් එන්නේ. අනේ මේ වීර පුරන් අප්පුගේ පාට් දාන්න නැතුව යනවා ගේ ඇතුළට වැඩක් නැත්තම් පොල් ටික ගාලා දෙනවා. ආ හරි නෝනා..